බොහෝ දෙනාගේ කැමැත්ත දුර ගමනක් යන විට එයින් ලැබෙන විඩාව මහන්සි නැති කර ගැනීම. දුර ගමනක් යන විට ගමනේ ලැබෙන විඩාව මහන්සි නැති කර ගැනීම සඳහා ඉඟුරු දාපු තේක රස බැලීම මගින් හැකියාව ලැබෙනවා. අද අපි කතා කරන්න යන්නේ ඉඟුරු දාපු තේකක් මගින් ඔබගේ ශරීරයේ විඩාව මහන්සි නිමනවා මෙන්ම ඉඟුරු දාපු තේකක් මගින් ඔබගේ ශරීරයට සිදු කළ හැකි වෙනස්කම් මොනවද කියා සොයා බලන්න. බඩේ අජීර්ණයන් තත්ත්වයන් සමනය කරන්න හා සන්ධි කැක්කුම් මස්පිඩු වේදනාව නැති කර ගැනීමට හැකියාව ලැබෙනවා. සන්ධි කැක්කුම් හා මස්පිඩු වේදනාවට ඉඟුරු කියන්නේ හොඳ ඖෂධයක්. සෙම් ප්‍රතිශ්‍යාවලට එරෙහිව ඉඟුරු භාවිතා කරන්න පුළුවන්. ශ්වසන පද්ධතිය ආශ්‍රිතව රෝගවලට මෙයින් සුවයක් ලැබෙනවා. මෙහි ඇති වේදනා නාශක ශක්තිය නිසා පුරාණ චීන වෙදකමේ ඔසප්පීමට සහනයක් ලෙස මෙය භාවිතා කරලා තියෙනවා. චීන වෙදකමේ දුඹුරු සීනි සමග පානය කරන බව සඳහන් වී තිබෙනවා. තවත් සමහරුන්ට ඉඟුරු පානය කිරීම මගින් කැස්ස හට ගැනීමට හැකියාව ලැබෙනවා. ඉඟුරු තේවල ප්‍රතිඔක්සිකාරක බහුලයි. ඉඟුරු වල හා තේවල ඇති ප්‍රතිඔක්සිකාරක නිසා ප්‍රතිශක්තිකරණ පද්ධතිය ශක්තිමත් කිරීමට හැකියාව ලැබෙනවා. දිනකට ඉඟුරු කෝප්ප 2ක් පමණ පානය කළ විට දියවැඩියාව නිසා ඇතිවන වකුගඩු ආබාධන ටික කරගන්න පුළුවන්. ඉඟුරු තේ පානය කිරීම ආතතිය දුරු කිරීමට, නිදිමත දුරු කිරීමට බෙහෙවින්ම හොඳ ඖෂධීය පානයක් ලෙස භාවිතා කළ හැකිය. අද අපි මේ ඉදිරිපත් කළේ ඉඟුරු දාපු තේකක් පානය කිරීම මගින් ඔබගේ දවස ප්‍රබෝධමත් වී යනවා මෙන්ම ඔබගේ ශරීරයට සිදු කළ හැකි වෙනස්කම් මොනවද කියා සොයා බලන එක. එසේනම් අද ඔබෙන් සමගැනීමට මත්තෙන් මෙවැනි වටිනා වීඩියෝ ඔබ වෙතට ගෙන්වා ගැනීමට අවශ්‍ය නම් දැන්ම බෙල් අයිකන් එක ක්ලික් කර සබ්ස්ක්‍රයිබ් කරන්න. පතන්නම් ඔබට සුබම සුබ හෙට දවසක් කියා. නැවතත් මෙවැනි වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු අදම ඔබෙන් සමුගන්නවා. මේ ඔබගේම YouTube නාලිකාව හෙලවෙදා.